ප්‍රාණඝාත අකුසලයක් ඔබෙන් සිදු වී ඇත්නම් පළමු කොට මම ප්‍රාණඝාතයෙන් වළකින්නෙමි සංවර වන්න. උතුම් සීලයෙහි පිහිටන්න. සියලු සත්වයන්ට දයානුකම්පී වන්න. හැකිතාක් ජීවිත දානමය පින්කම් සිදු කරන්න. උතුම් තිසරණය තුළ පිහිටා ධර්ම මාර්ගයේ ගමන් කරමින් උතුම් සෝවාන් ඵලය පිණිසම වෑයම් කරන්න. සෝවාන් ඵලයට පත්වන පුද්ගලයා අපායෙන් සදහටම නිදහස් වෙනවා. සතර අපායේ ඉපදීම පිණිස ඇති කර්ම සියල්ලම ක්ෂය වී යනවා. ඒ නිසා අපි පින් රැස් කරමින් සුගතියෙහි රැකවරණය සලසා ගන්න ගමන්ම ධර්මාවබෝධ කරන්නත් අනිවාර්යයෙන්ම වීරිය කළ යුතුයි. අපගේ ජීවිතයට පිහිට පිණිස පවතින්නේ මේ ගෞතම බුදු සසුන පමණයි. ඒ භාග්‍යවත් වූ අරහත් වූ සම්මා සම්බුදුරජාණන් වහන්සේට මාගේ නමස්කාරය වේවා.